මේක Toyota Noah වර්ගයේ රථයක්. ඉතින් ඇත්තටම ලංකාවට ඉතාමත් හොඳ වාහනයක්. මේක 2002 වගේ අවුරුද්දේ වර්ගයේ රථයක්. අපි වාහනේ ගැන පොඩ්ඩක් කතා කරමු. මේක එන්ජිම ඇවිල්ලා පෙට්‍රල් එන්ජිමක් තියෙන්නේ. මේකේ මොඩල් එක ඇවිල්ලා KR42. පෙට්‍රල් කරන එක නම් පොඩි අඩුවක් තියෙනවා මේ වාහනේ. ඉතින් කම්පැටබල් ගතියයි ලංකාවට පාවිච්චි කරන්න පුළුවන් ඇත්තටම හොඳ වාහනයක්. අපිට මේක වෙලා තින්නේ ගියර් බොක්ස් එකේ ෆෝල්ට් එකක් තමයි අපිට කොමන්ම ලෙඩක් කියලා දැනට ඇවිල්ලා තින්නේ. අපි ඒ ගැන කතා කරමු. අපිට මේ ගියර් බොක්ස් එකේ තිබ්බ ප්‍රශ්නේ තමයි වාහනේ ගියර් මාරු වෙන්නේ නැහැ. ඉතින් අපි අපේ ටෙක්නීෂියන්ලා දාලා අපි පොඩ්ඩක් චෙක් කරලා බැලුවා මේකේ කොහොමද තත්ත්වය කියලා. මේක කාලයක් තිස්සේ වාහනේ ලෙඩේ තිබිලා තියෙනවා. ඉතින් අපි චෙක් කරලා බලනකොට ඇත්තටම මේකේ ගියර් බොක්ස් එකේ ඇතුලේ තමයි දෝෂය අපිට තිබ්බේ. ඉතින් අපි ගියර් බොක්ස් එක ගලවලා අපි ඒ දෝෂය පරීක්ෂා කරා. ඉතින් අපි දෝෂ පරීක්ෂා කරනකොට අපිට මේකේ ෆෝල්ට් එක ඇත්තටම හම්බුණා. ඒ ෆෝල්ට් එක තමයි වාහනේ උදේට අපි D එකට දැම්මට පස්සේ වාහනේ ඩ්‍රයිව් වෙන්නේ නැහැ. යම්කිසි වෙලාවක් ගියාට පස්සේ තමයි මේ වාහනේ ඩ්‍රයිව් වෙන්නේ. රිවර්ස් එකකටත් එහෙම තමයි. ඉතින් ඒ වගේ ගැටලු තමයි මේ ගියර් බොක්ස් එකේ තිබ්බේ. මේක ෆස්ට් එකේ ඉඳන් සෙකන්ඩ් එකට ගියර් චේන්ජ් වෙන්නේ නැහැ. තර්ඩ් එකට යන්නේ නැහැ. කඳු වදින්නේ නැහැ. ඒ වගේ විශාල ප්‍රශ්න ගොඩක තමයි මේ වාහනේ තිබ්බේ. ඉතින් අපි මේ ප්‍රශ්න ටික විසඳන්න තමයි මේ ගියර් බොක්ස් එක ඇත්තටම ගලවලා තියෙන්නේ. මේකේ ඉන්න ප්‍රධානම හේතුවක් තමයි ගියර් ඔයිල් එක. ගියර් ඔයිල් එක කාලයක් යනකොට චේන්ජ් කරේ නැත්නම් කිලෝමීටර් 40000න් තමයි ගියර් ඔයිල් චේන්ජ් එකක් තියෙන්නේ. ඉතින් ගියර් ඔයිල් චේන්ජ් එක කිලෝමීටර් 40000 පැනලා ගියර් ඔයිල් චේන්ජ් එක කරේ නැත්නම් මේ වාහනේ අනිවාර්යෙන්ම ඔය කියන ෆෝල්ට් එක අනිවාර්යෙන්ම එනවා. ඉතින් ගියර් ඔයිල් චේන්ජ් එකයි මේන්ටේනන්ස් ටික හරියට කරලා තිබ්බොත් ගියර් ඔයිල් ලෙවල් එක වාහනේ කූලන්ට් ඒ ඔක්කොම බලන්න ඕනේ. මොකද එහෙම චෙක් කරේ නැත්නම් මේකේ ඩැමේජ් වීමේ තියෙන ප්‍රවණතාවය වැඩි. ඉතින් අපි කියන්නේ මේක ඉතාමත් හොඳ වාහනයක් නිසා මේක කස්ටමර් විසින් ආරක්ෂා කරගන්න ඕන වාහනයක්. ඉතින් ඔය ෆෝල්ට් ටික තමයි අපිට මේ වාහනේ දැනට ආවේ. මොකද මේ ගියර් බොක්ස් එක හැමතැනින්ම කියලා තියෙනවා රිපෙයාර් කරන්න බෑ කියලා. මේක ගියර් බොක්ස් එක රිප්ලේස් කරන්න කියලා. අපි ගියර් බොක්ස් එකක් රිප්ලේස් කරන්න නැතුව තියෙන ගියර් බොක්ස් එකම ජෙනුයින් විදිහට හදලා තියෙන්නේ. ඒ නිසා කස්ටමර් සැටිස් වෙලා තියෙනවා. ඉතින් අපිට ගොඩාක් සතුටුයි. එහෙනම් ඔයාලා වාහනේ ගියර් බොක්ස් එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් අපේ මේ තියෙන 15 නම්බර් එකට කතා කරන්න. අපි ටග් ගාලා ඔයාලාට විසඳුමක් දෙනවා ගියර් බොක්ස් ප්‍රශ්නට. ඒ විතරක් නෙමෙයි ඔයාලා වාහනේ තියෙන සියලුම ගැටලු අපි විසඳනවා. අපේ මේ තියෙන 15 නම්බර් එකට කෝල් එකක් දෙන්න. අපි ඉතාමත් ඉක්මනින් හරි විසඳුම් ඔයාලට ලබා දෙනවා.